Zubi zubi dubi pampara, zubi dubi parampam. Zubi dubi nache, you pogo Superman. එකම ජනතාවක් එකම ලෝකයක් යන තේමාව ඔස්සේ අයිෆා සති අන්තයේ උදා වුණේ බොලිවුඩ් තරු රැසක පැමිණීමත් සමගයි. 11 වෙනි වරට පැවැත්වෙන 2010 අයිෆා සිනමා උළෙල සුගතදාස ගෘහස්ත ක්‍රීඩාංගණයේ අති දැවැන්ත වේදිකාව මත ආරම්භ වුණේ ඉන්දිය සුපිරි සිනමා තරු සහභාගීත්වයෙන්. Zubi dubi pampara, zubi dubi parampam. Zubi dubi nache, you pogo Superman. 2000 Millennium Day, London. ලන්ඩන් වලින් ඇරඹි අයිෆා ගමන සන් සිටි, ජෙන්ටින් හයිලන්ඩ්ස්, ජොහන්නෙස්බර්ග්, සිංගප්පූරුව, ඇම්ස්ටර්ඩෑම්, ඩුබායි, යොක්ෂයර්, බැංකොක් හා මැකාවෝ හරහා මෙවර කොළඹට ආවා. 11 වන අයිෆා සිනමා සති අන්තය දින 3ක් පුරාවට විචිත්‍රවත් ආකාරයෙන් පැවැත්වුණා. මේ එහි උත්කර්ෂවත්ම අවස්ථාව සිනමා සම්මාන උළෙල පැවැත්වෙන රාත්‍රිය. මේ කොළ පළස මතින් සිනමා තරු ඉන්දිය සුපිරි සිනමා තරු මේ වේදිකාවට කොට වෙනවා. කොළඹ සුගතදාස ගෘහස්ත ක්‍රීඩාංගණය සුපිරි තරු වලින් ආලෝකමත් වුණේ සුපිරි සම්මාන උළෙලක සැබෑ විචිත්‍රත්වය අපූර්වට පිළිබිඹු කරමින්. අයිෆා සම්මාන උළෙලේදී තාක්ෂණික අංශයේ සම්මාන රාශියක් ඇතුළුව ජනප්‍රිය තලයේ සම්මාන රැසක් පිරිනැමුණා. I think it's going to be a great ceremony. IFA is always very, very great. Excited about my nomination and I'm hoping that I could make a third IFA here. I think God is kind on us and we are here to spread love. Yes, my film has been nominated. I think it's because so many people really enjoyed the film. Well, it's wonderful to be here. This is IFA in Sri Lanka, the beautiful country, beautiful people. The awards are going to be wonderful and I'm very happy to be here. I was never afraid. I was very happy to be here. I'm glad to be here. I'm proud to be here. I think that's great. I mean, we've done films that have done well and let the best film win. සම්මාන උළෙලේ වැඩියෙන්ම අවධානය දිනාගත් චිත්‍රපටය 3 Idiots. ඒ හොඳම චිත්‍රපටය ඇතුළු සම්මාන 10ක් හිමි කරගත්තා. හොඳම අධ්‍යක්ෂණය හා තිර රචනය 3 Idiots චිත්‍රපටය වෙනුවෙන් රාජ්කුමාර් හිරානි හිමි කරගත් අතර හොඳම ගායනයට හිමි සම්මානය හිමි වූයේ එම චිත්‍රපටයේ බාති බවා සාතා හෝ ගීතය වෙනුවෙන් ශාන් මුඛර්ජිටයි. හොඳම නිලියට හිමි සම සම්මානය 3 Idiots චිත්‍රපටය වෙනුවෙන් කරිනා කපූර්ට සහ පා චිත්‍රපටය වෙනුවෙන් විද්‍යා බාලන්ට හිමි වුණා. හොඳම නළුවාට හිමි සම්මානය හිමි වුණේ පා චිත්‍රපටයේ අපූර්ව රංගනය වෙනුවෙන් අමිතාබ් බච්චන්ටයි. जुड़ी जुड़ी जा कहा मैं जुड़ी जुड़ी इत्तेफाक से. හොඳම දුෂ්ට රංගනය සඳහා 3 Idiots චිත්‍රපටයේ විදුහල්පතිගේ චරිතය රංගපෑ බෝමන් ඉරානි හිමි කර ගනිද්දී හොඳම විකට රංගනය සඳහා වන සම්මානය All the Best චිත්‍රපටය වෙනුවෙන් සංජය දත් ලබා ගත්තා. හොඳම සහාය නළුවා සම්මානය ශමන් ජෝෂි හිමි කර ගනිද්දී සහාය නිලිය සම්මානය හිමි වුණේ දිව්‍ය දත්තාට. ලක් රූරජන ජැක්ලින් ෆර්ඩිනැන්ඩස් බොලිවුඩ් සිනමාවේ හොඳම නවක නිළිය ලෙස සම්මානයට පාත්‍රවීම ආඩම්බරයක්. අයිෆා විශේෂ සම්මානයක් වන ගෝලීය හරිත සම්මානය විවේක් ඔබ්‍රෝයිට හිමි වුණා. හොඳම සංගීත අධ්‍යක්ෂණය ලව් ආජ්කල් චිත්‍රපටය වෙනුවෙන් ප්‍රිතම් හිමි කරගත්තා. කෙසේවත් මෙතෙක් පැවති අයිෆා සම්මාන රාත්‍රියන්හිදී වැඩිම වරක් හොඳම නළුවා සම්මානය හිමි කරගත් සුපිරි නළු රිතික් රෝෂන් අයිෆා සම්මානලාභීන් අතර තවමත් පෙරමුණේ සිටිනවා. 11 වෙනි අයිෆා සම්මාන උළෙල අති උත්කර්ෂවත් අයුරින් මෙසේ නිමා වෙද්දී අයිෆා සත්කාරකත්වයක් ලැබූ රාජ්‍යයක් ලෙස ශ්‍රී ලංකාවත් ඉතිහාසගත වීම ශ්‍රී ලාංකිකයන් වශයෙන් අපට මහත් ආඩම්බරයක්.